සුබ දවසක් පුංචි යාලා හැමෝටම. අද අපි තවත් අලුත් නිර්මාණයක් කරන්නයි යන්නේ. මම හිතනවා පුංචි යාලා මේකට ගොඩක් කැමති වෙයි කියලා. අපි මීට කලිනුත් විවිධ ක්‍රීඩා නිර්මාණය කළා. අපි ජංගම දුරකථනයෙන් ෆෘට් නින්ජා ගේම් එක සෙල්ලම් කරලා තියෙනවා. ඉතින් මම අද සූදානම් වෙන්නේ කෝඩින් භාවිතා කරලා මේ ෆෘට් නින්ජා ගේම් එක කොහොමද අපි නිර්මාණය කරන්න කියලා දෙන්නයි. එහෙනම් අපි පටන් ගමු. මුලින්ම start project button එක ක්ලික් කරන්න. site එක open වෙනකොට how it works කියන button එක ක්ලික් කරන්න. ඔය ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ස්ප්‍රයිට් ලැබ් එකට ඇතුල් වෙනවා. දැන් රීමික්ස් කියන බටන් එක ක්ලික් කරන්න. දැන් රීනේම් බටන් එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන ප්‍රොජෙක්ට් එකේ නම වෙනස් කරලා project 28 විදිහට නම ලබා දෙන්න පුළුවන්. දැන් මෙතන තියෙන save බටන් එක ක්ලික් කරන්න. දැන් ප්‍රොජෙක්ට් එක පටන් ගන්න ලෑස්ති.